ඔයාලා හැමෝම අදත් ආදරෙන් පිළිගන්නවා මගේ YouTube channel එකට. ඉතින් මේ තමයි අපි නුවරඑළිය ගෙවුණු තුන්වෙනි දවස. අන්තිම දවස මේ රෙඩි වෙන්නේ අපි ගෙදර යන්න. ඉතින් පේනවා නේද මීදුම වැඩි. අපි ගියපු දවසේ වගේ නෙමෙයි වැස්ස පටන් ගත්ත එක හින්දා මීදුම හොඳටම වැඩි, වැස්සත් වැඩි. ඉතින් අපි ආවා පළතුරු ගන්න මෙතනට. අද නම් ගොඩක් ලොකු වීඩියෝ ක්ලිප්ස් ගන්න හම්බුනේ නැහැ. මෙතනින් අපි පළතුරු අරගෙන ඊට පස්සේ තව පොඩි පොඩි තැන් කිහිපයකට ගිහින් ඇවිදලා එහෙමම ගෙදර එන්න පිටත් වුණා. මෙහෙම අපි දිගටම යද්දි යාළුවනේ ඉස්සරහෙන් හම්බ වෙනවා මේ පෝස්ට් ඔෆිස් එක. මේ තියෙන්නේ මේ තමයි නුවරඑළිය පෝස්ට් ඔෆිස් එක. එතකොට ගොඩක් සංචාරකයින් දිරිෂා මේක බලන්න එනවා. Google search කරාම මේක දෙනවා. නුවරඑළිය බලන්න ඕන තැන් වලට. ඊට පස්සේ අපි මෙතන නුවරඑළිය ටවුන් එකෙන් හැරිලා ආපහු ගෙදර එන්න පිටත් වුණා. මෙහෙ තාම සීතල නැති වෙලා ගියේ නෑ. මේ යන වෙලාවෙත් සීතල වැඩි මෙහෙ. ඒක පොඩ්ඩක් එන්න එන්න ලාවට ලාවට අඩු වෙනවා. ඒ වුණාට සීතල මෙහෙට වඩා එහෙ තදින්ම තියෙනවා. මෙහෙ නම් රස්නෙයිනේ. මෙහෙන් එද්දිත් පොඩ්ඩක් ලෝභ හිතුණා. එච්චරටම මෙහෙ වටපිටාවට හිත යනවා වැඩි. අද වීඩියෝ එක නම් හරිම පුංචි යාළුවනේ. ඉතින් අලුත් ව්ලොග් එකකින් වෙනස්ම වීඩියෝ එකකින් ආයෙත් හම්බ වෙමු. ඉතින් අද වීඩියෝ එක බැලුවට මගේ ව්ලොග්ස් බලනවට ඔයාලා හැමෝටම ගොඩක් ස්තුතියි.